ඔන්නා අපි ආවද පානදොර බීච් එක ඉස්සරහම තියෙන කින්රෝ චිල්ඩ්‍රන්ස් පාක් එකට මෙතන ලස්සන ලොකේෂන් එකක් තියෙනවා එවගේම ෆන්ක්ෂන්ස් ගන්න හෝල් එකක් තියෙනවා බර්ත්ඩේ පාටිස් එහෙම ඇරේන්ජ් කර ගන්න පුළුවන් එවගේම ෆුඩ් කෝට් එකක් තියෙනවා ඈතින් පේන එක ගොඩක් ළමයින්ට සෙල්ලම් කරන්න උපකරණ ගොඩක් ಜಾති තියෙනවා මේ තියන්නේ මෙතන තියෙන නීති රීති ටිකට් පතක් හැමෝම අරගෙන තමයි ඇතුළට එන්න ඕනේ රුපියල් 50ක පැකේජස් තුනක් තියෙනවා මම ඒ තුනම මෙතන දාලා තියෙනවා පිමෙන්තෙන්ට අප වෙලාවේ ටිකක් වැස්ස තිබුණ නිසා සෙනක අඩුයි ටිකට්ස් ගන්න තැනත් ඒ නිලධාරීන් හිටියේ නැහැ ඒක නිසා අපි දවල් මෙතෙන්ට එනකොට දෙකට විතර ඇති අපි ඊට පස්සේ මෙතන ෆුඩ් කෝට් එකට ගියා කෑම මොන හරි කාලම එන්න ගොඩක් ටේබල්ස් එහෙම දාලා තියෙනවා අපිට මෙතනින් මොනහරි පොඩි පොඩි කෑම ගන්නත් පුළුවන් නැත්නම් ෆ්‍රයිඩ් රයිස් කැමති කෑමක් ඕඩර් කරලා ගන්න පුළුවන් කෑමත් හරිම රසයි ඊට පස්සේ ඔන්න කාලා ඉවර වෙලා අපි බබාවත් එක්ක අරගෙන ගියා එන්ට්‍රන්ස් එකට එතන තියෙනවා අපේ බබ්බාට තාම අවුරුදු එකම ආරයිනේ අවුරුදු දෙකට පල්ලෙහා කට්ටියට එන්ට්‍රන්ස් එකේ පොඩි පොඩි ගේම්ස් වගේක් තියෙනවා මේවන ෆ්‍රී සල්ලි අය කරන ඒවා ගහලා තියෙනවා අදාළ මුදල 100 200 50 ඒ වගේ මුදල් වලට තමයි තියෙන්නේ මේවා ෆ්‍රී අපිත් එක්ක බබාගේ නැන්දාගේ චූටි බබත් ගියා සෙල්ලම් කරන්න එයාට මෙතන පිටිපස්සේ තියෙනවා ලොකු ඒරියා එකක් කවුරුතු පහට අඩු බබාලට කියලා තියෙන උනාට එයාත් එතන සෙල්ලම් කරා එතන ගොඩක් ඉඩ තියෙනවා ගොඩක් දේවල් තියෙන සෙල්ලම් කරන්න එතනත් ෆ්‍රී මේ ගේම්ස් ටික ඔක්කොම ෆ්‍රී මෙතනින් මේ පඩිපර නැගලා ගියාම තියෙනවා බෝල ගොඩාක් දාලා මේකටත් ගිහිල්ලා බබා සෙල්ලම් කරා ගොඩක් මේ ආස මෙතනින් ලිස්සන තැනට
इट पास मेन मेमे पड़ी प्लेन का तिपुना मेक रुपया एक सी पना खरी सी खरी वगे तम एक पेद्दा इट पास इतना तब तिपुना गेम्स देखा कुतर एवते पेद्दा इट पास मेन मेतन तीन बंप का मेके एक्कीन रुपया दसिए पना गण मम पदीन टिकाक भयो ना ताताई बाबाई दिन्न तेक पैद्धा इतकोटे दसिए पना ये दिन्न अपी बाबा टिकट करने चूटी बाबेक निसा इट पास अपी तेक आपू इमेश बाबा या तव काय का पैदा एक ना लसन लाइट्स दालती है मेतना रेट तम गुडाक सिनक वेडी की आने एक मेतना गुडाक सरसन वालू लाइट्स दाला रेट यार अद एली महाने स्थेन सेल्ला अरे लसन कोच्ची कैरेकिन कतरों चिल्ला ये वगे गुडाक गेम्स थे ना ये अद वैसे निसा सेनका तड़ निसा अपिटे अन्ना उने न है अपि में ते में नेतुव तीयन तेंगल तीयन सेल्लां टिकता माय करे अपे चूटी पापाट कोहुमा तानियें अर सेल्लां उले अन्ना अमारो निसा याट लेसी यास एवेता माय किये अपिट पैकेज का गन्नो नूने न है अरे हम सेल्लां कुए अन्ने तीनिसा मैं वाले टिकट्स दी लेता माय मैं गेम्स वाले गिए उदय दहाई टा माय मैं केंद्र चिल्ड्रेंस पार्क एक ओपन कराने रेवन काम रे दहाई वितरण काम मैं का ओपन